Chethana's Kitchen YouTube channel එකත් එක්ක තමයි ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ. අද මම හදන්න යන්නේ හතු බැදුමක්. ඉතින් ක්‍රිස්පියට කිරි රසට හතු කොහොමද බැදලා හදන්නේ කියලා අපි බලමු. අපිට ඒ සඳහා අවශ්‍ය වෙනවා හතු පැකට් එකක්, ඒ වගේම එක විතරයක්, කෝම් පිටි මේස හැඳි දෙකක්, කඩල පිටි මේස හැඳි දෙකක්, මිරිස් කුඩු තේ හැඳා, ගම්බිරිස් කුඩු තේ හැඳා, රස අණුව ලුණු, ඒ වගේම දිය කර ගැනීමට වතුර ස්වල්පයක්. මම මේ හතු ටික බදින්න කලින් මේ හතු හොඳට ලුණු වතුරෙන් හොදලා, ඒ වගේම වතුර මිරිකලා මේ වගේ කෑලි වලට වෙන් කරගෙන තියෙන්නේ. මෙන්න මේ වගේනේ තියෙන්නේ. අපි මේ වගේ තනි තනි කෑලි වලට මේ හතු ටික වෙන් කර ගන්න ඕනේ. මෙතන මම හතු පැකට් එකක් අරන් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගෙදර ඉන්න කට්ටිය ප්‍රමාණයට අවශ්‍ය විදිහට හතු ගන්න පුළුවන්. දැන් මම කරන්නේ ඊළඟට හතු එක බදින්න අවශ්‍ය බැටර් එක හදාගන්න එක. ඉතින් අපි බලමු කොහොමද බැටර් එක හදන්නේ කියලා. මුලින්ම මම කරන්නේ මේ වගේ පිරිසුදු භාජනයක් අරගෙන ඒකට අපි ගත්ත බිත්තරේ දාගන්නවා. මේ වගේ අපි බිත්තරේ දාගෙන මුලින්ම මේ බිත්තරේ චුට්ටක් මේ වගේ හැන්දකින් බීට් කරගන්න. මේ ගානට බීට් වුණාම ඇති. දැන් බිත්තරේ හොඳට කලවම් වෙලා තියෙන එක හැමදේ සුදු මදි. ඊළඟට අපිට කරන්න තියෙන්නේ අපි ගත්ත කෝන් පිටි මේස හැඳි දෙක මේකට දාගන්න. දැන් ඊළඟට අපේ කඩල පිටි මේස හැඳි දෙක, ඊළඟට අපේ මිරිස් කුඩු තේ හැඳ, දැන් අපේ ගම්බිරිස් කුඩු තේ හැඳ. මේකෙදි ලුණු ඔයගොල්ලෝගේ රස අනුව පාවිච්චි කරන්න. මම ලුණු මේ වගේ චුට්ටක් දා ගන්නවා. දැන් මේ ටික හොඳින් අපි මිශ්‍ර කර ගන්න ඕන. මේ වගේ අපි ගත්ත ඔක්කොම අමුද්‍රව්‍ය ටික දාගෙන හොඳින් කලවම් කරලා මේක චුට්ටක් උකු වැඩි හන්දා අපි මේකට වතුර චුට්ටක් එකතු කරනවා. ගොඩාක් දියාරු කර ගන්නත් එපා. ගොඩාක් තික් එකටත් මේ බැටර් එක හදා ගන්න එපා. මේකෙදි මන් දාපු මිරිස්, ගම්බිරිස්, ලුණු ඒවා තමන්ගේ රස අනුව අඩු වැඩි කර ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. ඇත්තටම මේ විදිහට බැටර් එක හදලා හතු ටික බැද්දම හරිම රසයි. ඒ කියන්නේ වෙන මොකුත් ඕනේ අපිට මේක සෝස් එකක නිකන් ආහාරයට ගන්නත් පුළුවන්. ඉතින් ඔන්න මෙන්න මේ පදමට ආවම අපේ බැටර් එක ඇති. ගොඩක් වතුර ගතියක් නැහැ. ඒ වගේම උකු ගතියක් නැහැ. දැන් ඉතින් අපිට තියෙන්නේ මේ හදාගත්තු බැටර් එකට අපේ හතු අපි වෙන් කරලානේ තියෙන්නේ. එකින් එක මේකේ පොඟවල බැද ගන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද ඒව බැදගන්නේ කියලා. දැන් මගේ තෙල් එක රත් වෙලා තියෙන්නේ. මම මේ වෙලාවේ හතු එකක් අරගෙන මේ වගේ හදාගත්ත බැටර් එකේ තවර ගන්නවා. මේ වගේ තවරගෙන එකින් එක අපි අපේ රත් වුණු තෙල් එකට දා ගන්නවා. මං ගොඩක් තෙල් අරගෙන නැහැ. ඒ කියන්නේ ගැඹුරු තෙල් නෙමෙයි, සාමාන්‍ය ගානට තෙල් දාලා තියෙන්නේ. මම මේ වගේ තව හතු එකක් අරගෙන මෙහෙම අපි හදාගත්ත බැටර් එකට දාලා ආයි බැදෙන දාන්න. මේක අඩු ගින්දරේ කරන්න. ගොඩක් ගින්දර වැඩි කරගන්න එපා. එතකොට ඉක්මනින් උඩ තියෙන බැටර් එක බැදෙනවා. එතකොට රස නැහැ. ඉතින් අඩු ගින්දරේ මේ වගේ හතු ටික බැටර් එකේ පොඟවගෙන හිමීට මේ ටික බැද ගන්න. මේ වගේ වෙන් වෙන්ව දාන්න, නැත්නම් එකින් එකට ඇලෙනවා. ඉතින් වෙන් කර ගන්න ලේසි. මේ වගේ ඈතින් ඔයගොල්ලෝ දාගත්තම. මේ වගේ අඩු ගින්දරේ බැදගෙන එක පැත්තක් බැදුනට පස්සේ අපිට මේක අනිත් පැත්ත හරව ගන්න පුළුවන්.
මම දැන් යන්නේ මම දාගත්ත හතු ටික මෙහෙම අනිත් පැත්ත හරවන්න. මෙන්න මේ වගේ golden brown වුණාම අපිට හතු ටික අනිත් පැත්ත හරවන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති හරි ලස්සන පාටකට ඇවිල්ලා තියෙනවා. මේ වගේ පාටට આવම ඇති එක පැත්තක් බෙදුනම අපිට අනිත් පැත්ත හරවලා අනිත් පැත්තත් මේ පාටෙටම බෙද ගන්න පුළුවන්. ඔන්න ඉතින් දැන් මේ ගානට බෙදුනම අපේ හතු එක බැදිලා ඇති. ඔයගොල්ලන්ට පේනවා ඇති දෙපැත්තම ලස්සන පාටකට බැදිලා තියෙනවා. මේ වෙලාවේ මම මේ හතු ටික ලිපෙන් ඉවත් කරගන්නවා. මේ තියෙන්නේ මම හදාගත්ත රසම රස හතු බැදුම. මේක ඇත්තටම හරිම කිරිරහයි. ඒ වගේම කට්ට සැරයි. මේක කන්න බත්ම අවශ්‍ය වෙන්නේ නැහැ. සෝස් ටිකක් අරගෙන මේක පොඩ්ඩක් ඩිප් කරගෙන කන්න පුළුවන් ඕනම වෙලාවක. ඉතින් අපි ගෙදරදී ගොඩක් වෙලාට කන්නේ මේ වගේ. මගේ හස්බන්ඩ් ආසම කෑමක්. ඉතින් මේක හරිම ක්‍රිස්පි. ඒ වගේම රස කෑමක්. ඉතින් පොඩ්ඩක් කාලා බලමු කොහොමද රස කියලා. හරිම රසයි. ඔයගොල්ලෝ හදලා බලන්න. මේකේ රස කියන්නේ අමුතු කිරිරහක් එනවා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න මේ රහම ඔයගොල්ලන්ටත් දැනෙනවද කියලා. ඉතින් මේ වගේම තවත් රස කෑමකින් අපි ආයෙත් හම්බ වෙමු.